අද මම ඔයාලට මෙන්න මේ ලස්සන බිත්ති සැරසිල්ල අරගෙන අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. වෙනද විදියටම මේකට ගන්න කොළවල ප්‍රමාණයත් වීඩියෝ එකේ දාලා තියෙනවා. මුලින්ම අපි නිර්මාණ යට කොටස හදාගන්නේ කොහොමද කියලා බලමු. ඊළඟට අපි නිර්මාණයේ උඩ කොටසේ තියෙන මල් පෙති ටික හදාගමු. මල් පෙති ටික කපා ගන්න මම මේ විදිහේ බ්ලොක් එකක් පාවිච්චි කරනවා. එතකොට පුළුවන් ඔයාලට මල් පෙති සේරම එක ප්‍රමාණයට එක හැඩයට කපා ගන්න. මේ නිර්මාණයට මල් පෙති 36ක් පාවිච්චි කරනවා. ඔයාලා ගන්න කාඩ්බෝඩ් රවුමේ ප්‍රමාණය අනුව මේ ගන්න මල් පෙති වල ප්‍රමාණයන් වෙනස් වෙන්න පුළුවන්. ඊළඟට අපිට මේ වගේ කාඩ්බෝඩ් රවුමක් ඕනි වෙනවා. ඊළඟට රවුමේ මැදට මේ වගේ හැඩතලයක් කපලා අලව ගන්න ඕනේ. මම මේ හැඩතලේ හදාගන්න විදිය දැන් කියලා දෙන්නම්. අපි මේ ගත්ත රවුමේ ප්‍රමාණය අපි කලින් කපාගත්ත කාඩ්බෝඩ් රවුමේ ප්‍රමාණයට සමාන වෙන්න ඕනේ. අපි දැන් මේ ඇඳගත්ත රටාවේ මම කපලා අයින් කරන්න ඕනේ ටික කතිර දාලා පෙන්නන්න. ඔයාලා ඒ ටික කපලා අයින් කරන්න ඕනේ.
අපි දැන් මේ හදාගත්ත කොටස් ටික එකතු කරලා අපේ නිර්මාණය වැඩ අවසන් කරගමු. මම මේ නිර්මාණය තව ටිකක් ලස්සන කරගන්න ග්ලිටර් බෝඩ් එකකින් කපාගත්ත තීරු පාවිච්චි කරනවා. ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සන නිර්මාණ හදලා ඔයාලගේ කාමරේ ලස්සන කරගන්න. ඔයාලා මේ නිර්මාණයට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරගන්න අමතක කරන්න එපා. තාමත් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉක්මනින්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ තවත් ලස්සන අලුත් නිර්මාණයකින් මම ආයෙමත් එන්නම්. පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.